අයිබෝවන් කියලා පිළිගන්නවා SN Night YouTube channel එකේ තවත් අලුත්ම වීඩියෝ එකකට ඔයාලා හැමෝම ඔයාලා වීඩියෝ එඩිට් කරන කෙනෙක්. එහෙම නැත්නම් ඔයාලගේ වීඩියෝ එකක් රෙකෝඩ් කරගන්න ඒ ඩිවයිස් එකේ ඉන්බිල්ට් මයික්‍රොෆෝන් එක සහ ඔයාලගේ ඔරිජිනල් හොඳ noise එහෙම නැති හොඳ quality එකට audio record වෙන මයික්‍රොෆෝන් එකක් use කරන කෙනෙක්. එතකොට කොහොමද මේ audio දෙක හරියටම connect කරගන්නේ? ඒ කියන්නේ අපේ වීඩියෝ එකට ගැලපෙන විදිහට ඔරිජිනල් ඔඩියෝ එක එහෙම නැත්නම් අර හොඳ මයික් එකකින් රෙකෝඩ් කරගන්න ඔඩියෝ එක හරියටම ෆික්ස් කරගන්නේ කොහොමද? හරි. ඒකට තමයි අද අපි කතා කරන්නේ. අපි මේකට යූස් කරන්නේ Adobe Premiere Pro කියන වීඩියෝ එඩිටර් එකෙන් කරන්නේ කොහොමද කියලා. වැඩි කතා නැතුව අපි අපේ වීඩියෝ එකට ගිහිල්ලා බලමු. මෙන්න මේ විදිහට ඔඩියෝ දෙකක් සින්ක් කරගන්නේ කොහොමද කියලා. හරි. දැන් අපි මේ විදිහට අපේ පරිගණකයට ඇවිල්ලා ඉන්නේ. අපි මීට කලින් වීඩියෝ කිහිපයක්ම කරානේ මේ Adobe Premiere Pro ගැන. හරි. අද අපි කතා කරන්නේ මෙන්න මේ Adobe Premiere Pro එකකින් අපේ ඔඩියෝ එක සින්ක් කරගන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ ඔයාලා මොකක් හරි වීඩියෝ එකක් රෙකෝඩ් කරගද්දී quality mic එකකින් ඔයාලා කතා කරන දේවල් රෙකෝඩ් කරගන්නවා නම් ඒ ඔඩියෝ එකනේ ඔයාලා සෙට් කරන්නේ ඔයාලගේ වීඩියෝ එකට. අන්න ඒක කොහොමද ඒ අවශ්‍ය තැනට ගැලපෙන විදිහට හරියටම සින්ක් කරගන්නේ කියලා. ඒ කියන්නේ සෙට් කරගන්නේ කියලා තමයි අද අපි කතා කරන්නේ. මේකට ඔප්ෂන් දෙකක් විතර අපි කතා කරනවා. හරි, ඉක්මනට අපි Adobe Premiere Pro වලට ගිහිල්ලා බලමු මේක සාර්ථකව කරගන්නේ කොහොමද කියලා. මම දැන් මේ විදිහට මගේ Adobe Premiere Pro කියන software එක open කරගන්නවා. එතකොට අපිට මෙන්න මේ විදිහට තමයි open කරගන්න පුළුවන් ඉන්නේ. හරි, දැන් මම මේ විදිහට create new කියන එක හරහා ගිහිල්ලා new page එකක් එහෙම නැත්නම් new project එකක් create කරගන්නවා. මෙන්න මේකට location දීලා okay කියන එක දීලා හරි. දැන් මම මේ විදිහට යන්නේ මම සින්ක් කරගන්න ඕන ෆයිල් තියෙන ලොකේෂන් එකට. මෙතන තියෙනවා මේ විදිහට OBS settings කියලා ෆෝල්ඩර් එකක් හදනවා. හරි. මෙතන තියෙනවා මෙන්න මේ විදිහට මගේ avatar කතා කරන එක. ඒ වගේම මෙතන තියෙනවා මගේ original audio එක. ඒ කියන්නේ හොඳ mic එකකින් මම record කරගත්ත audio එක. මම දැන් මේ විදිහට මේ දෙක තෝරගෙන තමයි ඔයාලට මේ කතාව කියලා දෙන්න යන්නේ. මම මුලින්ම මෙන්න මේ විදිහට මේ ෆයිල් එක drag and drop කරගන්නවා මගේ Premiere Pro project එකට. හරි, ඒක මේ විදිහට මේකට add වුණා. ඊට පස්සේ අපි අපේ අර හොඳ record එක එහෙම නැත්නම් හොඳ mic එකකින් record කරගත්ත record එක මෙන්න මේ විදිහට add කරගන්නවා මගේ Premiere Pro project එකට. හරි. ඔයාලට පේනවා ඇති මේක ටිකක් zoom කරලා බැලුවොත් මම ටිකක් මේක ලොකු කරගන්න. හරි, ඔයාලට පේනවා ඇති මේක පොඩ්ඩක් zoom කරලා බැලුවොත් මෙන්න මේ වගේ එකම වගේ තැන්වල සලකුණු තියෙනවා. ඒ කියන්නේ මේ වගේ අර කටහඬ හැදිලා තියෙන විදිය එකමනේ. මොකද හොඳ mic එකෙන් quality එක කොච්චර වෙනස් වුණත් අපි කතා කරන්නේ එකම දේවල් හින්දා ඒ දෙකේ හැඩවල් එකම. ඔයාලට පේනවා ඇති තව ටිකක් මේක zoom කරලා ගත්තොත් මෙන්න මෙතන මේ විදිහට තියෙන ඔය වගේ මේ කෙලවර මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් මෙන්න මේවා බලලා මෙන්න මේ විදිහට ඇහෙමින් මේ විදිහට බලලා මේ දෙක එක මත එක යැපෙන විදිහට හදාගෙන මෙන්න මේ විදිහට සින්ක් කරගන්න. එහෙම නැත්නම් ඔයාලට Adobe Premiere Pro වලින්ම දීලා තියෙනවා. මෙන්න මේ විදිහට ඔයාලට අවශ්‍ය වෙන audio clip දෙකම මේ විදිහට select කරගෙන මේක උඩ right click කරලා මෙන්න මේ විදිහට මෙන්න මේ option එක උඩ click කරන්න ඕනේ. එතකොට ඔයාලට පේනවා ඇති අපි එන්නේ මෙන්න මේ වගේ තැනකට ඔයාලට සින්ක් කරගන්න ඕනේ audio එකනේ. ඔයාලා මෙන්න මේ audio කියන එක උඩ click කරලා okay කියන එක දෙන්න. එතකොට මෙන්න මේ විදිහට අපේ audio එක සින්ක් වෙනවා බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති දැන් මේ audio track දෙක එක මත එකම තමයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට අපේ මේ play line එක අරන් ගිහිල්ලා මෙන්න මෙතනින් cut කරගන්න මේක cut කරගන්නේ කොහොමද? ඔයාලට පුළුවන් control එක K අකුර press කරලා මෙන්න මේ විදිහට මේක cut කරගන්න. ඊට පස්සේ මෙන්න මේ ටික delete කරලා දාන්න පුළුවන්. මේක උඩ click කරලා clear කියලා දෙන්න පුළුවන්. නැත්නම් ඔයාලගේ keyboard එකේ delete button එක press කරලත් මේක delete කරගන්න පුළුවන්. හරි, ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ audio clip එක මේ විදිහට click කරගෙන අරන් ගිහිල්ලා මෙන්න මේක මත මෙන්න මේ විදිහට තියන්න. හරි. එතකොට අපේ අර වැඩකට නැති ඒ කියන්නේ quality එක අවුල් sound record එක සම්පූර්ණයෙන්ම නැති වෙනවා. අපිට අවශ්‍ය වෙන හොඳ quality එකක් තියෙන audio record එක විතරයි මෙතනින් අපිට ඉතුරු වෙන්නේ. ඊට පස්සේ පුළුවන් ඔයාලට මෙන්න මේ විදිහට ආයෙත් මේ ටික ඔක්කොම select කරලා right click කරලා
link කියන එක දෙන්න. ඊට පස්සේ මේ දෙක එකම විදිහට තමයි එහෙම යන්නේ. ඒ කියන්නේ කිසිම වෙනසක් වෙන්නේ නැහැ. ඔයාලගේ වීඩියෝ එකේ සහ ඔයාලගේ ඔඩියෝ එකේ ඒ දෙක ෆික්ස් වෙන්න ඕන. දැන් ඒ විදිහට ගානට මැච් වෙලා තියෙනවා. මේ විදිහට තමයි අපිට පුළුවන් වෙන්නේ සාර්ථකව Adobe Premiere Pro හරහා අපේ ඔඩියෝ ක්ලිප් එකක් තවත් ඔඩියෝ ක්ලිප් එකක් එක්ක සින්ක් කරගන්න. මට තේරෙන්නේ නැති ගොඩක්ම පහසුවෙන් අපේ එඩිටිං කටයුතු වලට මෙන්න මේ වගේ දේවල් යූස් කරන්න පුළුවන්. අර අවශ්‍ය තැනට ගල්ප සෙට් කරනවට වඩා හරි. තවත් Adobe Premiere Pro වීඩියෝ එකකින් අපි ඉස්සරහට හමු වෙමු. හරි. දැන් ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති කියලා මම හිතනවා. මෙන්න මේ විදිහට ඔඩියෝ දෙකක් සින්ක් කරගන්නේ කොහොමද කියලා. ඒ වගේම ඔයාලට තේරෙන්නේ නැති මාරම සාර්ථක විදිහට අපිට ඒක කරගන්න පුළුවන්. ඒ වගේම ඉතාම ඉක්මනින් අපිට මෙන්න මේ විදිහට ඔඩියෝ දෙක සින්ක් කරගෙන වැඩ කරන නැති ඔඩියෝ එක ඉවත් කරලා අපේ හොඳ ඔඩියෝව අර වීඩියෝ එකේ ඔඩියෝ එක විදිහට සෙට් කරගෙන සාර්ථකව අපේ එඩිට් කටයුතු කරගන්න පුළුවන් වෙනවා. වීඩියෝ වලට ගොඩක් වැදගත් දෙයක් කියලා මම හිතනවා. වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් විදිහට අපිට යොමු කරන්න. ඒ වගේම තාමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ බලන්න ඔයාලා අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න. පිටේ පැත්තේ තියෙන bell icon එකත් all දාලා තියාගන්න. ඒ වගේම channel එකේ about එකට ඔයාලට ගිහිල්ලා පුළුවන් අපේ Facebook සහ Instagram page follow කරන්නත්, Telegram සහ WhatsApp group සමග සම්බන්ධ වෙන්නත්, Telegram සහ WhatsApp ඔස්සේ මා සමග direct සම්බන්ධ වෙන්නත් ඔයාලට පුළුවන්. තවත් අලුත්ම වටිනම වීඩියෝ එකකින් අපි එනකම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලලා නැත්නම් මේ වීඩියෝ ටිකත් ඔයාලා බලන්න.